යාළුවනේ අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මෙකැනිකල් කීබෝඩ් එකේ කොහොමද කී එක ගලවන්නේ කියලා. අපි බලමු. මම ගත්තා බඩු ටික. ඕන දැන් මම කී එක ගලවන්න යන්නේ. ඒක ගෑරින ඊට පස්සේ ඒක ඇදලා ගන්න තමයි තියෙන්නේ පිරෝනාට පස්සේ. ඔන්න ඇතුලේ ඔයගොල්ලන්ට කී එක පේනවා. දැන් තියෙන්නේ ලයිට් කාලා ගලවන්න විතරයි. ඔයගොල්ලන්ට පේනවා ඇති මම ෆික්ස් කරන්න හැටි. ඔය විදිහට තමයි ඔක ගලවන්නේ. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක කැමති වෙලා තිබුණා නම් like, subscribe and share කරන්න.